සියලු දෙනා ආයුබෝවන් කියලා පිළිගන්න අදපති කේක් ඇකඩමිස්සල් එකේ අලුත් සීරීස් එකකට ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයත් එක්ක පොරොන්දු වුණා වගේ accounting standard series එකක් තමයි ඉතින් මෙතෙන්දී ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම accounting standard පටන් ගන්නකොට වැදගත්ම දෙයක් තමයි පළවෙනිම දේ තමයි මේ act එක. ඒක තමයි Sri Lanka Accounting and Auditing Standard Act number 15 of 1995. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කළේ මේ act එක සම්බන්ධයෙන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යනවත් එක්ක ශ්‍රී ලංකා accounting and auditing standard act number 15 of 1995 කියන act එක සම්බන්ධයෙන් ඒ කියන්නේ ශ්‍රී ලංකා ගිණුම් කරන සහ විගණන ප්‍රමිත පනත කියන එක. ඉතින් මේකදී මේක ගැන කතා කරන්න කලින් මම ඉස්සෙල්ලාම මට පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් මේක ලංකාවේ accounting standards හදලා තියෙන්නේ international accounting standards අනුව තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ LKS හදලා තියෙන්නේ IAS අනුව තමයි හදලා තියෙන්නේ. ඉතින් IAS කියලා කියන්නේ international accounting standards අනුව තමයි හදලා තියෙන්නේ. ඉතින් ලංකාවේ ඇවිල්ලා chartered institute එක තමයි accounting standards හදන්නේ. ඒ කටිය හදන්නේ එක international accounting standard. ඒ කියන්නේ IAS එක මත පදනම් වෙලා තමයි IAS international accounting standards වලට අනුකූලව තමයි හදලා තියෙන්නේ. ඒක නිසා ඔය ලංකාවේ ඉඳලා accounting standards ඉගෙන ගත්තත් ඔය තවත් රටක ඇවිල්ලා accounting standards ගිහලා පාවිච්චි කරන්න ගියත් ඔය රටවල් දෙකේම එකම තමයි තියෙන්නේ. මොකද ලංකාව පාවිච්චි කරන්නේ international accounting standard. ඒවා තමයි අපි LKS විදියට කන්වර්ට් කරලා හදන්නේ. ඉතින් SLFRS සම්බන්ධයෙන්ම අපි ඉස්සරහදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. SLFRS ඉතින් හදලා තියෙන්නේ IFRS අනුව හදලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි පොඩ්ඩක් කතා කරමු මොකද්ද මේ IAS කියලා කියන්නේ. ඉතින් international accounting standards අපි කිව්වා ලෝකයේ accounting standards හදන්නේ IAS. ඉතින් ඒ කට්ටිය තමයි international accounting standard කියලා අපි උතෙන්දී පාවිච්චි කරන්නේ. ඒක හදන්නේ IASB එක නැත්නම් ISC එක international accounting standard committee එකෙන් තමයි ලෝකයේම accounting standards හදන්නේ. ඉතින් දෙවිපතේ IASC එකේම නැත්නම් international accounting standard committee එක ගත්තොත් මේක ඇවිල්ලා private sector body එකක්. ඒ වගේමයි මේක objective is to achieve uniformity in the accounting principle which are used by business and other organization for financial reporting around the world. ඉතින් ඒක නිසා ලෝකයේම තියෙන ඔක්කොමලටම එකම accounting standard එක පාවිච්චි කිරීම තමයි මේ කට්ටියගේ අරමුණ වෙන්නේ. මේක ෆෝම් කරලා තියෙන්නේ 1973 වල an agreement made by professional accountancy bodies from මේ කට්ටිය professional accounting bodies එක්ක ලංකාවේ chartered institute එක වගේ වෙනත් රටවල් වලත් එක්ක මේ කට්ටිය IAS එක amalgamate වෙලා තියෙන කට්ටියත් එක්ක එකතු වෙලා තියෙන ඕස්ට්‍රේලියා, කැනඩා, ෆ්‍රාන්ස්, ජර්මනි, ජපාන්, මෙක්සිකෝ, නෙදර්ලන්ඩ්ස්, UK, අයර්ලන්ඩ්, යුනයිටඩ් ස්ටේට් ඔෆ් ඇමරිකා ඉතින් මේ ලොකු රටවල් ඔක්කොම පාවිච්චි කරන්නේ මෙන්න මේ accounting standards. ඒක නිසා ලංකාවේ accounting standards ඉගෙනගෙන වෙනත් රටකට ජොබ් එකකට ගියොත් ඔයාලට ඒවා එහෙමම පාවිච්චි කරන්න පුළුවන් ඒ රටේදීත්. ඒක තමයි මේ accounting standards වල තියෙන වාසිය තියෙන්නේ. ඉතින් අපි යමු ලංකාවට. අපිට ඒක තමයි වැදගත් වෙන්නේ. මොකද අපි කතා කරමින් ඉන්නේ ශ්‍රී ලංකා accounting and auditing standard act එක සම්බන්ධයෙන් 1995 වල. ඉතින් බලමු ලංකාවේ තත්ත්වය මොකක්ද කියලා. ඉතින් ලංකාවේදී පුතේ adoption of accounting standards ඒ කියන්නේ ලංකාවේ accounting standards සම්බන්ධයෙන් ගත්තොත් එහෙම the Institute of Chartered Accountants of Sri Lanka is authorized to adopt accounting standards to maintain a uniform and high standard in preparing accounts of business enterprises. ඒ කියන්නේ පුතේ ලංකාවේ authorize කරලා ඒ කියන්නේ බලයලත් accounting standards නිකුත් කිරීමේ ආයතනය තමයි ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනය. කිම නැත්නම් අපි දන්න Chartered Institute එක තමයි accounting standards පුතේ ලංකාව තුල හඳුන්වලා දෙන්නේ. ඉතින් මේ කට්ටිය Sri Lanka accounting standards adopted are published in the gazette and become effective on the specified date. ඒ කියන්නේ gazette එකකින් මේවා ප්‍රකාශයට පත් කරාට පස්සේ මේවා වළංගු භාවයට පත් වෙනවා. ඒක නිසා මෙතෙන්දී මතක තියාගන්න ලංකාවේ accounting standards ඇදීමේ බලය දීලා තියෙන්නේ වරලත් ගණකාධිකාරී ආයතනයේට. මේ කට්ටිය මේවා gazette වලින් තමයි මේවා හඳුන්වලා දීම කරන්නේ. ඉතින් ඊළඟ තමයි adoption of auditing standards. ඉතින් මේ act එකේ කියන්නේ ලංකාවේ ක්‍රියාත්මක වන ශ්‍රී ලංකා accounting and auditing standard act එක කියලා කියන්නේ ලංකාවේ auditing සහ accounting සම්බන්ධයෙන් බලපවත්වන නීතිය. ඉතින් මේකට act එකකින් තමයි සම්මත කරලා දීලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේකට බලය දීලා තියෙන ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනයට accounting standard නිකුත් කරන්න. ඒ වගේමයි auditing standards වලට බලය දීලා තියෙන the institute is empowered to adopt auditing standard for the conduct of audits of business enterprise accounts. ඒ කියන්නේ මෙතෙන්දී කියන්නේ
මේ ඔඩිටිං ස්ටෑන්ඩඩ් සම්බන්ධයෙන් අලුතෙන් ඒවා හඳුන්වලා දීමේ බලය දීලා තියෙන ශ්‍රී ලංකා වරලත් ගණක අධිකාරිය ආයතනයට නැත්නම් ශාරඩීන් ෂූට් එකට. ඉතින් මේකෙත් ඇවිල්ලා ගැසට් වලින් තමයි ඔඩිටිං ස්ටෑන්ඩඩ් එක චේන්ජ් වෙනවා නම් ඔඩිටිං ස්ටෑන්ඩඩ් චේන්ජ් කරන්න. ඉතින් මම හිතනවාට පැහැදිලි වෙන්නේ නැති කියලා දෙවිපති අපි කතා කරපු දේවල් ටික. ඉතින් ඔන්නෝක තමයි accounting and auditing standard act එකකින් ඒ කියන්නේ පනතකින් තමයි බලය දීලා තියෙන වරලත් ගණක අධිකාරිය ආයතනයට ලංකාව තුළ ගිණුම් කරන ප්‍රමිත සහ විගණන ප්‍රමිත හඳුන්වා දීමේ බලය. ඉතින් වැදගත්ම කාරණයක් තමයි පුතේ මේ ඇක්ට් එකේදී කියලා තියෙනවා auditing by qualified auditors ඒ කියන්නේ accounts of specified business enterprises අපි ඉස්සරහදී කතා කරනවා පුතේ SBE කියලා. එහෙම නැත්නම් අපි කියනවා විශේෂිත ව්‍යාපාර කියලා කියන්නේ. ඉතින් විශේෂිත ව්‍යාපාර කියන එකෙන් අදහස් කරන්නේ specified business enterprise must be audited by professionally qualified auditors who are members of the institute. ඒක නිසා ලංකාව තුළ විගණන කටයුතු කිරීමේ බලය දීලා තියෙන එකම ආයතනය තමයි පුතේ ශ්‍රී ලංකාව වරලත් ගණකාධිකාරී ආයතනය. ඉතින් මේක ගොඩක් වැදගත් මම හිතන්නේ චාර්ටර්ඩ් ඇකවුන්ටන්සි කරන දරුවන්ට. ඉතින් ලංකාවේ විගණන බලය ප්‍රධාන වශයෙන්ම දීලා තියෙනවා. ඔඩිටර් කෙනෙක් වෙන්න අදහසක් තියෙනවා. මම ඔඩිටිං පැත්තෙන් යන්න අදහසක් තියෙනවා. මේක වට තේරෙන්නේ නැති ගොඩක් වැදගත් කියලා. ඇක්ට් එකෙන්ම පනතෙන්ම බලය දීලා තියෙනවා වරලත් ගණකාධිකාරීවරයෙක් වෙන්න ඕන. මෙන්න මේ ස්පෙસિෆයිඩ් බිස්නස් එන්ටර්ප්‍රයිස් කියන එකේ ඔඩිට් කරන්න කියන ස්පෙસિෆයිඩ් බිස්නස් එන්ටර්ප්‍රයිස් කියන්නේ මොකක්ද කියන එක මම කියන උදාහරණයක් විදිහට PLC කම්පැනියක් ගමු. PLC කම්පැනි කියන්නේ ස්පෙસિෆයිඩ් බිස්නස් එන්ටර්ප්‍රයිස් එක කියන ඒ වගේ එකක් අනිවාර්යයෙන්ම ඔඩිට් කරන්න ඕන. චාර්ටර්ඩ් ක්වොලිෆයිඩ් වෙලා ඉන්නේ චාර්ටර්ඩ් ක්වොලිෆිකේෂන් එකක් තියෙන මෙම්බර්ස්ලාගේ එකතු වෙච්ච හරියම නැත්නම් මෙම්බර් කෙනෙක් තමයි අනිවාර්යයෙන්ම කරන්න ඕන. ඊළඟට තමයි to whom the standards applicable. ඉතින් මේකදී මතක තියාගන්න ඕන කාරණේ තමයි accounting and auditing standard act එක apply වෙන්නේ. එහෙම නැත්නම් ලංකාව තුළ accounting standards and auditing standards පාවිච්චි කරන එක එහෙම නැත්නම් අනුගමනය කරන එක අනිවාර්ය ව්‍යාපාර තමයි අපි කියන්නේ specified business enterprises කියලා. මම මොනවද කියන එක ඉස්සරහදී කියන්න. ඉතින් මෙන්න මේ කියන ව්‍යාපාර අනිවාර්යයෙන්ම ලංකාව තුළ accounting සහ auditing standard අනිවාර්යයෙන්ම කරන්න ඕන. නැත්නම් ඒක නීති විරෝධී ක්‍රියාවක් විදිහට තමයි භාවිතා වෙන්නේ. ඒක නිසා වාට තේරෙනවා කොච්චර වැදගත් වෙනවද accounting standard, කොච්චර වැදගත් වෙනවද auditing standards කියලා. ඉතින් අපි මේ සීරීස් එකේදී කතා කරමින් යන්නේ accounting and auditing standards සම්බන්ධයෙන් විස්තරات අපි වෙන වෙනම කතා කරමු. එක එක standards ටික අරගෙන. ඉතින් specified business enterprises කියන එක නැත්නම් විශේෂිත ව්‍යාපාර කියන එක මොකක්ද කියන එක වාට එනම් ගැටලුවක් තියෙන්න පුළුවන්. කවුද එහෙනම් මේ accounting සහ auditing standard අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕන කියන එක. ඉතින් පළවෙනි එක තමයි මේ වම් පැත්තට දාලා තියෙන එක companies license under the banking act එක. ඉතින් ලංකාව තුළ banking act එක යටතේ නැත්නම් බැංකු පනතක් යටතේ ලියාපදිංචි වෙලා තියෙනවා නම් 1988 ඒක කටි කරන සරලව කියන්නේ ලංකාවේ තියෙන බැංකු ටික ඔක්කොම accounting standard පාවිච්චි කරන්න ඕන අනුගමනය කරන්න ඕන. දෙක companies authorized under the control of insurance act number 25 of 1960 to carry on insurance business in insurance ව්‍යාපාරත් අනිවාර්යයෙන්ම කරන්න ඕන කියන රක්ෂණ ව්‍යාපාර එනම් බැංකු රක්ෂණ ව්‍යාපාර. number 3 companies carrying on leasing business in leasing ව්‍යාපාර. 3 factoring companies. 4 companies registered under the finance companies act taken finance companies. ඊළඟ companies license under the securities and exchange commission act to operate unit trust again unit trust එහෙනම්. ඊළඟ fund management companies. ඊළඟ companies license under the securities and exchange commission act ඒ කියන්නේ විශේෂයෙන්ම to carry on business of stock brokers or stock dealers. ඒ කියන්නේ stock brokering හරි stock dealing හරි company කරන company තියෙනවා ඒ කට්ටියත් මේ SB එකට වැටෙනවා. companies license under the securities and exchange commission act to operate a stock exchange ඒ කියන්නේ ලංකාව තුළ තියෙන PLC companies පොදු සමාගමුත් මේ අර්ථයට වැටෙනවා. ඉතින් ඔන්න ඔය කියන එක තමයි ප්‍රධාන වශයෙන්ම ලංකාවේ අනිවාර්යයෙන්ම SB විදිහට එහෙම නැත්නම් specified business enterprises විදිහට හඳුනාගෙන තියෙනවා මේ කට්ටිය. විශේෂිත ව්‍යාපාර විදිහට හඳුනාගෙන තියෙනවා මේ කට්ටිය අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන standards අනුගමනය කරන්න ඕනේ. ඊට පස්සේ දකුණු පැත්තට ආවොත් එහෙම companies listed in a stock exchange license under the Securities and Exchange Commission Act එකේ කට්ටිය ඊට පස්සේ කියනවා companies not listed in a stock exchange license under the Securities and Exchange Commission Act number 36 of 1987. ඒ කියන්නේ පොදු සමාගමක් නම් ඒ කියන්නේ Securities and Exchange Commission කියන්නේ SEC කියන එක සුරකුම්පත් සහ විනිමය කොමිෂන් සභාවේ ලියාපදිංචි වෙලා තියෙන සමාගමක් නම් අනිවාර්යෙන්ම ඉන්න ඕන. ඒ කට්ටිය ලියාපදිංචි වෙලා නැති වුණත් මෙන්න මේ කියන පල්ලෙහා කාර්යයන් ටික එහෙම නැත්නම් කරුණු කීපෙන් එකක් හරි ඉටු වෙලා තියෙනවා. ඒ කට්ටියත් අනිවාර්යෙන්ම ස්ටෑන්ඩඩ් accounting standard පාවිච්චි කරන්න ඕන. පළවෙනි එක තමයි
whichever turnover in excess of the prescribed limit, දෙක which at the end of the previous year financially had shareholders equity in excess of the prescribed limit. ඒ කියන්නේ මේ කට්ටිය දීලා තියෙන limit එකට වඩා උනාට පස්සේ මේ කට්ටියගේ වෙනස් වුණාට පස්සේ එනත් ඒ limit එක exceed වුණාට පස්සේ ඒ කට්ටිය අනිවාර්යයෙන් මේ කට්ටිය ලියාපදිංචි වෙන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඊළඟ කාරණේ තමයි which at the end of the previous financial year had gross asset in excess of the prescribed limit අනුමත limit එකට වඩා ඒ කට්ටියගේ assets ටික වැඩි නම් which at the end of the previous year liabilities මේ කියන්නේ බැංකුවක liabilities ටික වැඩි වෙලා තියෙනවා නම් which have a staff in excess of the prescribed limit එකත් කියන්නේ ඇවිල්ලා staff එකත් වැඩි නම් මෙන්න මේ කියන limits වලට වඩා මෙන්න මේ කට්ටිය ලියාපදිංචි වෙන්නත් ඕන. ඉතින් බලමු මොනවද මේ limits මොනවද කියන එක මම ඉස්සරහදී වාට කියන්නගෙන මතක තියාගන්න ඕන මෙන්න මේ වම් අත පැත්තේ තියෙන companies ටික ඔක්කොම ටික අනිවාර්යයෙන්ම SB එකක් විදිහට ගෙන විශේෂිත ව්‍යාපාරයක් විදිහට තමතර කොටස් වෙළඳපොලේ ලියාපදිංචි වෙලා නැති වුණත් මෙන්න මේ කියන කරුණු පහෙන් එකකට වැටෙනවා නම් එයාලත් specified business enterprise එකක් විදිහට යනවා. ඒ කියන්නේ company එක turnover එක වැඩි නම් ඒ වගේමයි company එක කියන්නේ company එකේ sales turnover කියන sales කියන එකනේ කියන්නේ විකුණුම් වැඩි නම් දෙක company එකේ shareholders ලගේ equity එක කියන්නේ කොටස් හිමියන්ගේ හිමිකම වැඩි නම් තුන company gross asset එක කියන්නේ company දල වත්කම් වැඩි නම් D එක company එක bank and further financial institute වල තියෙන ඇවිල්ලා liability එක වැඩි නම් කියන්නේ වගකීම් වැඩි නම් බැංකු සහ මූල්‍ය ආයතන වලට ගෙවන ඒ වගේමයි company staff එක වැඩි නම් මෙන්න මේ කට්ටිය අනිවාර්යයෙන්ම specified business enterprise එකක් විදියට හඳුනාගෙන තියෙනවා. ඉතින් මේ ඒ limit එක ගත්තොත් එහෙනම් පුතේ මෙන්න තියෙනවා පුතේ companies ටික ආයසරයක් මම කියන්නම් listed companies, බැංකු, insurance companies, stock dealers, unit trust, leasing companies, stock market, public corporations. ඊට අමතරව මෙන්න මේ කියන limits ටික තමයි ආදාළ වෙන්නේ. මොකක්ද පුතේ? turnover කියන්නේ විකුණුම් මිලියන 500ට වඩා වැඩි නම් දෙක company එකේ asset value එක මිලියන 300ට වඩා වැඩි නම් ඒ කියන්නේ සමකමගේ තියෙන වත්කම් වල වටිනාකම මිලියන 300ට වඩා වැඩි නම් employees over 1000 ඒ කියන්නේ සමාගමේ ඇවිල්ලා සේවකයෝ 1000ට වඩා වැඩිපුර ඉන්නවා නම් company වගකීම් liabilities 100 million වලට වඩා වැඩි නම් company equity එක මිලියන 100ට වඩා වැඩි නම් මෙන්න මේ කියන ව්‍යාපාර අනිවාර්යයෙන්ම specified business enterprise කියලා කියනවා. ඉතින් මේ ටික බලා ගන්න නම් ඔයාගේ ව්‍යාපාරේ ඔයා කතා කරන්න යන ව්‍යාපාරේ මෙන්න මේ කැටගරි වලට වැටෙනවා නම් අනිවාර්යයෙන්ම accounting and auditing standard apply කරන්න ඕනද ඒ පුතේ. ඊළඟ එක තමයි duty to comply with standards adopted. අපි කතා කරා මේක අනිවාර්යයෙන් නම් accounting standards apply කරන එක කොහොමද ඒක? It shall be the duty of every specified business enterprise to prepare its accounts in compliance with the Sri Lanka accounting standards and take all necessary measures to ensure that its accounts are audited in accordance with Sri Lanka auditing standard with the objective of presenting a true and fair view of the financial performance of such enterprise. and පැහැදිලි මේක අනිවාර්යයෙන් මේ නම් මේ කට්ටිය specified business enterprise මේක පාවිච්චි කරන්න ඕනේ කියලා කියනවා. number 2 any specified business enterprise which acts in contravention of the provision of subsection 1 shall be guilty of an offence under this act. if නිසා මේක පාවිච්චි කරන්නේ නැත්නම් මේ act එකට අනුව මේ කට්ටිය මේ accounting standards අනුව ගිණුම් කරන ප්‍රමිත සහ විගණන ප්‍රමිත අනුව කටයුතු කරේ නැත්නම් මේක offence එකක් වැරද්දක් විදියට හඳුනා ගන්නවා. ඊළඟ ඉතින් පුතේ ඔන්න ඔය විදිහට මම කිව්වා ලංකාව තුල ප්‍රධාන වශයෙන්ම accounting standards සහ auditing standards අනුව කටයුතු කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒක වැරද්දක්. කවුද ඒක කරන්න ඕන? SBEs එහෙම නැත්නම් specified business enterprise කියන ඒවා විශේෂිත ව්‍යාපාර කියන ඒවා. ඉතින් මෙන්න මේවා අනුව කටයුතු කරන්න කියලා චාර්ටර්ඩ් වරලත් ගණකාධිකාරී ආයතනයට තමයි බලය දීලා තියෙන්නේ. ඉතින් පුතේ මේ වරලත් ගණකාධිකාරී ආයතනයේට මේ වැඩේ පහසු කරන්න කියලා මේ කට්ටිය මේ කමිටි එකක් දාලා තියෙනවා. ඒ තමයි කමිටිස් දෙකක් තියෙනවා. එකක් තමයි accounting standards committee කියන ගිණුම් කරන ප්‍රමිත ඇවිල්ලා සම්බන්ධයෙන් තියෙන කමිටි එක. අනිත් එක තමයි auditing standards committee කියලා කමිටි දෙකක් දාලා තියෙනවා. මෙන්න මේ වැඩේ ලේසි කරන්න accounting standards සම්බන්ධයෙන් ගිණුම් කරන ප්‍රමිත හඳුන්වා දීම සඳහා එකක් අපි ගත්තොත් accounting standard committee එක ගත්තොත් පුතේ මේකේ composition එක ගත්තොත් එහෙම මේක සමන්විත වෙලා තියෙන්නේ the accounting standard committee shall consist of the president of the institute and 5 other members of the institute nominated by the council of such institute. එනං චාවර්ලත් ගණකාධිකාරී ආයතනයේ සභාපති නැත්නම් president දෙක 5 other members of the institute එහෙම නැත්නම් තවත් ඇවිල්ලා committee එකේ කටයුතු institute එකෙන් පත් කරන council එකේ ඉන්න තව 5 දෙනෙක්
ඒ කට්ටිය අනිවාර්යයෙන්ම ඉන්න ඕන. B, one member nominated by the Sri Lanka division of the charges of management accountant of the United Kingdom. ඒ කියන්නේ සීමාවලින් appoint කරන තව වරලක් සීමා member කෙනෙක්. C, the registrar of companies, ඒ කියන්නේ සමාගම් registrar. D, the director general of the Securities and Exchange Commission of Sri Lanka, ලංකාව තුළ විනිමය සහ පාලක සභාවේ director general අධ්‍යක්ෂකතුමා. E, one member of respect the central bank nominated by the governor of the central bank in Sri Lanka වෙලා මහ බැංකුව අධිපති නියෝජනය කරමින් තව එක්කෙනෙක් වෙනවා. ඊළඟ එක්කෙනා තමයි one member who shall be a director of a company or any having extensive experience at senior manager level in a specified business enterprise. එනම් SBE එකක ඉන්න director කෙනෙක්. ඔන්න ඔය කියන ඇවිල්ලා categories 6 අනිවාර්යයෙන්ම ඉන්න ඕන. වරලක් ගණක අධිකාරී ආයතනයේ සභාපතිතුමා කියන්නේ ප්‍රෙසිඩන්ට්, ඊට පස්සේ ඒ කට්ටියගේ මෙම්බර්ස්ලා 5 දෙනෙක්, දෙක සීමා ආයතනයේ කියන මේ දෙන මෙම්බර් කෙනෙක්, ඊට පස්සේ රෙජිස්ට්‍රාර් ඔෆ් කම්පැනි සමාගම් රෙජිස්ට්‍රාර්, ඊට පස්සේ සොරකම් පස්සා විනිමය කොමිෂන් සභාවේ අධ්‍යක්ෂක ජෙනරාල් වල, සෙන්ට්‍රල් බැංක් එකේ වෙලා මහ බැංකුව අධිපති ඒ කියන්නේ නොමිනේට් කරන කෙනෙක්, ඊළඟ එක්කෙනා තමයි ස්බීඑකින් ස්පෙસિෆයිඩ් බිස්නස් එන්ටර්ප්‍රයිස් විශේෂිත ව්‍යාපාරවල ඉන්න අධ්‍යක්ෂකවරයෙක් කියන කට්ටිය අනිවාර්යයෙන් මෙතෙන්ට ඇතුළත් කරගන්න ඕන. It was again one member who shall be a director of a company or a person having extensive experience at a senior level in the specified business nominated by the Federation of Chamber of Commerce and Industry of Sri Lanka. I think Federation Chamber of Commerce again වාණිජ්‍ය මණ්ඩලයේ නියෝජනය කරමින් තව එක්කෙනෙකුත් මේකට ඇතුළත් වෙනවා කියලා කියනවා. Auditing Standard Committee එක සමන්විත වෙන්නේ මෙන්න මේ කියන කට්ටියගෙන් පොතේ the auditing standard committee shall consist of 8 members of the institute nominated by the council of such institute. At least 4 of whom shall be member of the accounting standard committee. ඉන්ස්ටිටියුට් එකෙන් දාන මෙම්බර්ස්ලා 8 දෙනෙක්ගෙන් තමයි මේකෙන් සමන්විත වෙන්නේ. මේ 8 දෙනාගෙන් 4 දෙනෙක් අනිවාර්යයෙන්ම අර accounting standard committee එකේ ඉන්න මෙම්බර්ස්ලා වෙන්න ඕනේ කියලා කියනවා මේකට. ඒ තමයි auditing standard committee එකේ සංයුතිය. ඊළඟ තමයි establishment of accounting and auditing standard monitoring board. ඉතින් ලංකාව සම්බන්ධයෙන් ලංකාවේ ඔය විදිහට accounting standard හදලා දුන්නාම මේක SBE එහෙම නැත්නම් specified business enterprises අනිවාර්යයෙන්ම මේ accounting standard අනුගමනය කරන්න ඕන කියලා තියෙනවා දේවපති. ඉතින් මේවා හරියට කරනවද නැද්ද කියලා බලන්න මේ කට්ටිය මේ accounting and auditing standard monitoring board එකක් දැම්මා. ශ්‍රී ලංකා ගිණුම් කරන සහ විගණන ප්‍රමිත සමීක්ෂණ මණ්ඩලයක් දාලා තියෙනවා. මේ කට්ටිය තමයි බලන්නේ ලංකාව තුල මෙන්න මේ වැඩේ හරියට කරනවද කියලා. දැන් චාරිටි ඉන්ස්ටිටියුට් එකට ගිහලා ඔක්කොම බලන්න ඉන්න බෑනේ. ඉතින් ඒක හැබැයි චාරිටි ඉන්ස්ටිටියුට් එකේ මෙම්බර්ස්ලා තමයි ගොඩක් වෙලාවට මේ බෝඩ් එකේ මොනිටරින් බෝඩ් එකේ ඉන්නේ. ඉතින් කොහොම හරි ඒ කට්ටියව දාලා තියෙනවා මේ ස්ටෑන්ඩඩ්ස් අනුව මේවා කටයුතු කරනවද කියලා බලන්න. ඉතින් මේ බෝඩ් එකේ කන්සිස්ටන්සි එක එහෙම නැත්නම් මේ බෝඩ් එක සමන්විත වෙනවා. මම දකුණු අත පැත්තෙන් පටන් ගන්නම්. 3 members who shall be the person holding office as the registrar of companies, the commissioner general of inland revenue, the director general of the securities. ඉතින් මෙන්න මේ බෝඩ් එකේ සමන්විත වෙනවා ප්‍රධාන වශයෙන් 3 දෙනෙක්ගෙන් එක්කෙනෙක් තමයි the registrar of companies, again සමාගම් වල registrar, දෙක commissioner general of inland revenue ආදායම් බද්ද දෙපාර්තමේන්තුවේ commissioner, ඊට පස්සේ director general of securities and exchange commission of Sri Lanka, ශ්‍රී ලංකා සුරකුම්පත් සහ විනිමය කොමිෂන් සභාවේ අධ්‍යක්ෂකවරයා කියන මේ 3 දෙනා ඉන්නවා. ඊට පස්සේ B කොටස කියනවා 10 members appointed by the minister and consist of a member කියන්නේ ministry එක නැත්නම් approved appointed members ලා කියලා කියනවා. අපිට ඒකට එතනින් 10 දෙනෙක් appoint කරනවා. ඒ කියන්නේ අමාත්‍යාංශයේ අමාත්‍යවරයාට ඇවිල්ලා මුදල් අමාත්‍යවරයාට පුළුවන් ඇවිල්ලා 10 දෙනෙක් මේවා කරන්න. මේ කට්ටිය සමන්විත වෙනවලු. එක an office of the central bank nominated by the governor of the central bank. ඉතින් central bank එකේ governor appoint කරන කෙනෙක්. 3 members of the institute of selected from the among person nominated by the institute එකෙන් charity institute එක nominate කරන 3 දෙනෙක්. A member of the charity institute of management accountants of the UK කියන්නේ සීමාවල ඉන්න කෙනෙක්. One senior lawyer කෙනෙක්. 4 වෙනි එක 2 company directors or other person with extensive managerial experience. ඉතින් ඒක තව දෙන්නෙක් එතනින් appoint කරනවා. ඊට පස්සේ 6 වෙනි එක one senior banker ඉතින් bank කෙනෙකුත් ඇවිල්ලා appoint කරනවා from a panel of 3 bankers nominated by Sri Lanka Banks Association. Sri Lanka Bankers Association එකකින් දාන member කෙනෙක්. 7 වෙනි එක one person selected from a panel of 3 person nominated by the University Grants Committee UGC එකකින් approve කරන එක්කෙනෙකුත් ඉන්නවා. එනවා මට පැහැදිලි පුතේ මේ බෝඩ් එක කන්සිස්ටන්ට් වෙන්නේ. ඒ කියන්නේ ශ්‍රී ලංකා accounting and standard monitoring board එක සමන්විත වෙනවා. ඒ කට්ටිය ප්‍රධාන වශයෙන් මොනිටරින් බෝඩ් එකේ කරන්නේ ලංකාව තුළ විගණන සහ ප්‍රමිත ඇවිල්ලා අනුකූලව මූල්‍ය ප්‍රකාශන හදනවාද කියන එක බලන එක. ඉතින් ඒක සමන්විත වෙන්නේ කාගෙන්ද කියන එක තමයි මෙතෙන්දී අපි ප්‍රධාන වශයෙන්ම කතා කරවට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කියන කට්ටිය තමයි මේක සමන්විත වෙන්නේ.
ඉතින් මේකට බලය දීලා තියෙනවා පුතේ ප්‍රධාන වශයෙන්ම මේ මොනිටරින් බෝඩ් එකට to acquire and hold any property movable or immovable which may become wasted in virtue of any purchase grant gift. ඒ කියන්නේ මෙතෙන්දි ප්‍රදාස් කරන්නේ ලංකාව තුල තියෙන ඕනෑම කම්පැනි එකක තියෙන ඇසෙට් මේ කට්ටියට ඇවිල්ලා ඉල්ලන්න කියන කම්පැනි තියෙන පොත්පත් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, ගෙනුම් කරන ප්‍රමිස් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, ඒවා ඉල්ලන්න පුළුවන්, ඒවා විගණනය කරන්න පුළුවන්, ඒවා සම්බන්ධයෙන් ඇවිල්ලා ප්‍රශ්න කරන්න පුළුවන් මේ කට්ටියට. ඊට පස්සේ ඇවිල්ලා ඇග්‍රීමන්ට්ස් එහෙම ඉල්ලන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කට්ටියගේ මේ රාජකාරී කරන්න ඕන ඕනෑම දෙයක් මේ ඇක්ට් එකේ විදිහට මේ කට්ටියට බලය දීලා තියෙනවා කටයුතු කරන්න පුළුවන් කියලා. ඒක නිසා සාමාන්‍යයෙන් අවුරුද්දකට සැරයක් මේ වගේ අවුරුද්දකට සැරයක් අනිවාර්යයෙන් මේ business enterprises SBEs මේවා යවන්න ඕන, මූල්‍ය ප්‍රකාශන යවන්න ඕන මේ ශ්‍රී ලංකා accounting and auditing standard monitoring board එකට. ඒ කට්ටිය ඉල්ලනවා නම් මොනවා හරි අමතර තොරතුරු අන්නේ තොරතුරු ටිකත් අනිවාර්යයෙන්ම මේ කට්ටියට දෙන්න ඕනේ. ඉතින් සමහර ලාවට සමහර අධ්‍යක්ෂකවරු වෙන්න පුළුවන්, කම්පැනි CFO ගෙන් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඉන්න කට්ටියකින් වෙන්න පුළුවන්. ප්‍රශ්න අහනවා නම් ඒ ප්‍රශ්න වලට ඒ කට්ටිය උත්තර දෙන්න ඕනේ. එයාලා එන්නේ කිව්වොත් එයාලා යන්න ඕන. ඉතින් ඔය වගේ ගොඩාක් දේවල් ගොඩාක් බලයක් දීලා තියෙනවා මෙන්න මේ මොනිටරින් බෝඩ් එකට ස්පෙસિෆයිඩ් බිස්නස් එන්ටර්ප්‍රයිසස් වල accounting standards ටික මොනිටර් කරන්න. Copy of annual accounts furnished to the board මං කිව්වා අනිවාර්යයෙන්ම specified business enterprise එකක් නම් එයාලා අනිවාර්යෙන් ඒ කියන්නේ විශේෂිත ව්‍යාපාරයක් නම් අනිවාර්යයෙන්ම එයාලගේ මූල්‍ය වර්ෂය ඉවර වෙලා ඒ කට්ටිය accounting and auditing standard monitoring board එකට financial statement එකේ කොපියක් එයාලා යවන්න ඕන. board to carry out investigation මේ කට්ටියට දීලා තියෙනවා විශේෂ බලයක් ඇවිල්ලා ඉන්වෙස්ටිගේෂන් කරන්න පුළුවන්. මේක ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් එක කට්ටිය go through කරලා accounting standards අනුව නැත්නම් ඒ කට්ටියට ඒවා තියෙනවද නැද්ද කියන කේදී ඉන්වෙස්ටිගේට් කරලා බලන්න පුළුවන් දුවේ. ඉතින් අවසාන වශයෙන් මේ ස්ටෑන්ඩඩ් එකේ කියනවා මේක ඇවිල්ලා ඔෆෙන්ස් එකක් වෙනවා. ඒ කියන්නේ වරද්දක් වෙනවා. අපි මෙන්න මේ විදිහට accounting standard වලට අනුව මූල්‍ය ප්‍රකාශන හැදුවේ නැත්නම් shall be කට්ටිය කියනවා මේ shall be guilty of an offence under this act and shall on conviction after summary shall before magistrate be liable to a fine not exceeding 500,000 rupees රුපියල් 5000කට නොවැඩි දඩයක් සඳහා ඇවිල්ලා මේ කට්ටිය එයාටත් කරන්න පුළුවන් කියලා 1995 දී ඇවිල්ලා මේ කට්ටිය ඇක්ට් එකේදී කියනවා. දෙක board to inform professional institute of any violation මොනවා හරි කඩ කරලා තියෙනවා නම් ඒ වගේ ඉන්ස්ටිටියුට් එක වලට දාන කියලාම මෙන්න මේ කට්ටිය මෙන්න මේ කියන accounting standards ටික violate කරලා තියෙනවා, මෙන්න මේ වගේ වංචාවල් වෙලා තියෙනවා කියලා කියනවා. ඊළඟ board to inform regulatory authorities and inland department කවුරු හරි මේකෙන් හඳුනාගෙන තියෙනවා නම් ආදායම් බදු වංචා කිරීමක් හරි මොනවා හරි කරන්න තියෙනවා කියලා අන්න ඒකත් වරද්දක් විදිහට හඳුනාගෙන ඒ inland department එකට මේක යවන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික තමයි මෙන්න මේ ශ්‍රී ලංකා accounting and auditing standard act එකකින් කතා කරන්න තිබෙදි මෙතෙන්දී විශේෂයෙන්ම මට ඔයාලට කියන්න ඕනේ මේකේ act එක මම ඔයාලට link එකක් දාන්නම්. ඒ link එක ඔයාලට ගිහලා බලන්න පුළුවන්. Sri Lanka accounting and auditing standard කියලා ගමුත් හිමාට හොයාගන්න පුළුවන් 15 of 1995 වල ඉතින් ඒකේ link එකක් මම ඔයාලට දාන්නම්. මේක PDF format එකෙම නැත්නම් ඔයාලට ගිහලා බලන්නත් පුළුවන්. මේක තමයි act එක මම ඔයාලට මේ වෙනකන් කතා කරපු act එක. මේ සම්බන්ධයෙන් මේක සම්පූර්ණ විස්තර දෙනවා. ඉතින් ලොකු ගාණක් නේ pages 16ක් තියෙන්නේ. ඉතින් ඔයාලට ගිහලා බලන්න මේකේ අපි කතා කරපු ටිකම තමයි තියෙන්නේ. ඉතින් summary එක ඔයාලට තමයි මම ඉතින් වීඩියෝ එකේදී කතා කරේ. ඉතින් ඔයාලට සම්පූර්ණ විස්තරය වුණා. මෙන්න මේක ගිහලා බලන්න. මම ඔයාලට මේ link එක ඔයාලට දාලා තියන්නම්. Sri Lanka Accounting and Auditing Standard Committee එකෙන් තමයි මේක දාලා තියෙන්නේ. ඉතින් මේකට ගිහලා බලන්න මේක සම්පූර්ණ විස්තරය තියෙනවා. මම හිතන ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් තවත් මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි මම කලින් කිව්වාගේ මේක තමයි අපි ස්ටාර්ට් එක වෙන්නේ accounting and auditing standard monitor act එකකින් පටන් ගත්ත එක. අපි ඉස්සරහදී accounting standards වලට යනවා. ඊට පස්සේ accounting standards මුල ඉඳලා ඔක්කොම ටික කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා මොනවා හරි තේරුන්නේ නැති දැන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා.